වෙන ස්තර ග්ලෝබල් බලන ඊට පස්සේ බෑග්ග්‍රවුන්ඩ් එක මෙච්චර ලස්සන වෙන්නේ කොහොමද කියලා ශ්‍රී ලංකාවේ නෙවෙයි ඉන්නේ. දැන් ඉන්නේ මෝල්ඩිව්ස් වල. ඉතින් මම හිතුවා මේ ආපු ගමන ඔයගොල්ලොත් එක්ක බෙදා හදා ගන්න. එහෙනම් ඊට පස්සේ මාලදිවේනේ. රවම කරන විදිය. තමයි මම මෝල්ඩිව්ස් වලට ආවේ. ඉතින් මෝල්ඩිව්ස් එයාපෝට් එකෙන් බැස්ස හැටියෙම ස්පීඩ් බෝට් එකක් ගන්න ඕනේ මම ඉන්න රිසෝට් එකට යන්න. සාමාන්‍යයෙන් මිනිත්තු 40ක විතර රයිඩ් එකක් යන්න තියෙනවා මේ ස්පීඩ් බෝට් එකේ. ඉතින් විනාඩි 40කට පස්සේ මෙන්න මෙතන තමයි මම අද නවතින තැන. ඉතින් මේ තියෙන්නේ එරියාදු රිසෝට් එක. ඉතින් මේ තියෙන්නේ මම නැවතිච්ච හොටෙල් රූම් එක. ඉතින් මේ විල එයාලගේ තියෙන ඩීලක්ස් බීච් විලා එක. ඉතින් හරිම බේසික් ඉන්ටීරියර් එකක් තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහේ වුඩන් ෆිනිෂ් එකෙන් තමයි හැමදේම තියෙන්නේ. ඉතින් ටී කෝෆි ස්ටේෂන් එකක් වගේම ෆ්‍රිජ් එකක් තියෙනවා. ඒ වගේම මේ වගේ ලොකුම ලොකු බාත්รูම් ඒරියා එකකුත් තියෙනවා. ඉතින් මේකේ බාත් ඒරියාස් දෙකක් තියෙනවා. එළියෙන් වෙනම එන්ට්‍රන්ස් එකක් එක්ක බාත් ඒරියා එකක් තියෙනවා. එතකොට අපි අර වැලිය එහෙම අරගෙන රූම් එකට එන්න ඕනේ. අපි එළියෙම බාත්รูම් එකට අපිට එන්න පුළුවන් වෙන නිසා. මේක තමයි ෆස්ට් අවුට් ෆිට් එක. මම එයාපෝට් එකට ඇඳ මේකට ෂූස් දෙකක් දැම්ම. දැන් ඒ ගලවල මෙතන ඇතුළට ආවේ බ්ලූ කලර් බේසික් ලොง ස්ලීව් ටී ෂර්ට් එකයි කාගෝ පෑන්ට් එකක් බ්ලූ කලර් මේ මම සෙකන් ගත්තා. යා ෂූස් තිබ්බේ නයිකි. මම ෂූස් දෙකේ පිච් එකක් මේ හරින් දාන්න. ඉතින් අද ඇත්තටම කිව්වොත් මේ සෙකන්ඩ් ඩේ එක පළවෙනි දවස් පොඩි වැඩ වගේක් තිබ්බා. ඒක සමා රෙකෝඩ් කරන්නේ නැහැ. ඉතින් මම අද බ්ලොග් එක කරන්න හිතන්නේ දෙවෙනි දවසේ ඉඳගෙන. ඉතින් මම ඉන්නේ එරින්දු රිසෝට් කියන රිසෝට් එකේ තමයි මම ඉන්නේ. දැන් අද ඉස්සෙල්ලාම කරන්න යන්නේ ස්නෝකලින් කරන්න යන්නේ. ඔයගොල්ලෝ පේනවාද පිටිපස්සේ බීච් එක බියුටිෆුල් ගෝජස්. ඉස්සෙල්ලාම ස්නෝකල් කරන්න යන්නේ. ඊට පස්සේ තමයි අද ඩයිවිං සෙෂන් එකක් දාගත්තා. මොකද ඩයිවිං මම කාලයක් තිස්සේ කරන්න ආසාවෙන් ඉන්න දෙයක්. ලංකාවට වඩා මෙහෙ කරන එක තවත් හොඳයි කියලා හිතුණා. සෝ මේ හැමදේම ඔයගලට ෂෙයා කරගන්න. ඉතින් මේ තියෙන්නේ අද දවසේ මගේ අවුට්ෆිට් එක. හරි එහෙනම් අපි යන් ස්නෝකලින් කරන්න. ස්නෝක්ලින් කියන්නේ මම ගොඩාක් ආස කරන දෙයක්. ඉතින් මුහුද යට තියෙන විවිධ මසුන් වර්ග වගේම කැස්බෑ විශේෂත් අපිට මෙතනදී දැක බලා ගන්න පුළුවන් වුණා. ඉතින් පළවෙනි මෙන්න මේ ස්නෝක්ලින් සෙෂන් එකේදීම මෙන්න මේ වගේ ලස්සනම ලස්සන කැස්බෑවෙක් අපිට දැකින්න පුළුවන් වුණා. ඉතින් මෙයාගේ ඔයගලන්ට පේනවා ඇති පිටිපස්සේ එක ෆින් එකක් ඩැමේජ් වෙලා තියෙන්නේ. ඉතින් ගොඩාක් මාළු එහෙම වට වෙලා හිටියා. එයාට කොට කොටදි මම හිතුව ඇත්තට මෙයාට හර්ට් කරනවා කියලා. හැබැයි ඒ ඇවිල්ල මාළු එයාට උදව් කර නවල එයාගේ තියෙන ඇල්ගි විශේෂ මොනාරි ඇඟේ වැවිලා තියෙන ඒවා අයින් කරන්නේ යාට උදව් කරනවා කියලා තමයි මාත් එක ඩයිව් කරපු මගේ යාළුවා මට කිව්වේ. ඉතින් බලන්නකෝ මෙයාගේ ලස්සන එක්ක. ඒ වගේම විවිධ වර්ගවල මසුන් වර්ග දැක්ක. ඉතින් හරිම ලස්සනයි. හරිම කලර්ෆුල් මේ මුහුදේ මේ කොරල්ස් ළඟ ඉන්න මාළු. ඉතින් ක්ලවුන් ෆිෂ්ලා ලයන් ෆිෂ්ලා මේ වගේ ගොඩාක් කට්ටියව දැක්කා. ඉතින් හරිම සතුටුයි මේ ස්නෝක්ලින් සෙෂන් එකත් එක්ක මම නම්.
හරි දැන් ස්නෝකල් කරලා ආවා මාරම අත්දැකීමක් ඊයේත් මම හවසට පොඩක් ස්නෝකල් කරා ඒකේ වීඩියෝ ක්ලිප්ස් උත් මම මේකටම දාන්නම් අද නම් ඇත්තටම ටර්ටල් ව දැක්ක එක මාරම හැපි දෙයක් වුණා සෝ දැන් මම යනවා ලන්ච් වලට ලන්ච් වලට ගිහිල්ලා ඊට පස්සේ දෙකම මාරට යන්න ඕනේ පොඩක් රිලැක්ස් කරලා තමයි ඩයිව් එකට යන්න ඕනේ චුට්ටක් බයයි ෆස්ට් ටයිම් තමයි ඩයිව් එකක් කරන්නේ සෝ ලෙට්ස් සී හවු දැට් ගෝස් නේන දවල්ට ගන්නේ හරි දවල්ට කාලා දෙක මාට කිව්ව විදිහටම යන්න තියෙනවා මට ඩයිව් එකට දැන් ඉතින් මේ මෙතනට ඇවිල්ලා යන්නේ ගමං ඉතින් බය නැහැ කියලා කිව්වට තමයි චුට්ටක් ඉතින් බයයි නිකන් හරි මෝරෙක් දැක්ක උදින් ගිහින් මොකද තුවන්නේ මට එච්චර හයියෙන් පීනන්න බෑ මම නෝල් දෙන්නේ කිනෝ වෙන ඩයිවින් එක ඉවර කරා ඉට් වස් සක්සස්ෆුල් ගොඩාක් මාරු ජාති දැක්කා දැන් ආවා පූල් එකට මේකේ පූල් ඒරිය එක හරිම ලස්සනයි ඉතින් චුට්ටක් කළා මෙතන ඉඳලා ඊට පස්සේ යනවා ඇඳුම් මාරු කරගෙන සන්සෙට් එක බලන්න
ඉතින් ලස්සනම ලස්සන සන්සෙට් එකක් බලලා ඉවර වෙලා මම මගේ රූම් එකට යන ගමන් තවත් සර්ප්‍රයිස් එකක් දැක්කයි ඇවිල්ලා මෙන්න මෙල්ලුමින් ෆැන්ටම්ස්. ඉතින් ඇත්තටම මේක මාල්දිව්ස් වලට කාලෙකට තමයි එන්නේ. හරිම ලස්සනයි, නිකන් ඇවටර් මූවි එකක වගේ ලුමිනස් බ්ලූ කලර් ස්ටාර්ස් තියෙනවා බීච් එක හැමතැනම. ඉතින් මේක බලලයි මම ඊට පස්සේ ගියා රෑට කන්න, මොකද මහන්සි වැඩි නිසා වේලසම නිදාගන්න ඕන නිසා. ඉතින් මෙහෙම තමයි මගේ මාල්දිව් බ්ලොග් එක ඉවර වෙන්නේ. ඉතින් මං හිතන ඔයගොල්ලෝ ආසාවෙන් වීඩියෝ එක බලන්න ඇති කියලා. ඉතින් අද කරන්න පා channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම channel එක subscribe කරන්න. ඉතින් මේ වගේ ලස්සන ලස්සන videos ගොඩාක් ඔයගලට බලන්න පුළුවන් වෙවි. අපි එහෙනම් අලුත් video එකකින් මෙතනම හමු වෙමු.